හායි හායි, කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අලුත් ව්ලොග් එකක්. මං හිතන්නේ අවුරුදු 4කින් හරි 5කින් හරි මේ ඇවිල්ලා ඉන්නේ අම්මලාගේ ගමට. මට හිතුණා මේ ආයෙ ගෙදර ඉඳන් කැම්පස් එකට එන්න කලින් ආච්චිලාගේ ගමේ ගියොත් හොඳයි කියලා. ඉතින් ගියා. ලස්සන වැවක් තියෙනවා ලොකු බන්ට් එකක් එක්ක. මාරම නිදහස්, නිතර දෙවේලේ අපිට දකින්න හම්බෙන්නේ නැහැනේ. ඔන්න ඉතින් පැයක් පැය එකහමාරක් විතර අපි වැව රවුමේ බන්ට් එකේ ඇවිදින් ඇති. මෙන්න මේ මාමට කියන්නේ නිලමේ මාමා කියලා. ලු එහෙම තමයි කිව්වේ මේ නිලමේ මාමා කියලා කියනවයි කියලා. ඉතින් මේ මාමා මේ හවසට වැවට ඇවිල්ලා මෙන්න මේ විදිහට මාළු දැල් ටික දාලා මං හිතන්නේ ඉතින් එයාගේ වැඩ කරගන්නව ඇති. ඉතින් කොහොම හරි පැයක් එකහමාරක් විතර ඉඳලා ෆොටෝස් ගහලා චුට්ටක් බලලා අපි ආපහු මේ රෑ වෙන නිසා ආච්චිලයි ගෙදර යන්න ආව. බලන්නකො මේ වීඩියෝ එක ඔයාලට පේනවා ඇති මේ අහසේ වැව රවුමට මේ කොක්කු, මං හිතන්නේ කොක්කු වෙන්න ඇති වැහි ලිහිණියෝද දන්නේ නෑ. කොහොම හරි මාරම ලස්සනයි ඒ දකින්න දේ මාරම ලස්සනයි. කොහොම හරි ගොඩක් රෑ වෙන්න කලින් අපි ආයේ ගෙදර යන්න පිටත් වුණා. ඉතින් මේ වගේ තවත් ලස්සන ව්ලොග් එකකින් ආයෙත් එකතු වෙමු.